දැන් ඔබට මතකද අපි මීට ඉහත පාඩමේදී මේ ඔබ දැන් දකින print_message කියන ෆන්ක්ෂන් එක ප්‍රායෝගිකව Python ස්ක්‍රිප්ට් එකක් තුළ සකස් කරගෙන එයා කෝල් කරලා අපි බැලුවා මොන ආකාරයෙන්ද අවුට්පුට් එක ලැබෙන්නේ කියලා. ඊළඟට අපි යමු දෙවන උදාහරණය. එහෙම නැත්නම් අපේ දෙවන සාම්පල් කීතය සඳහා මේ ඔබ දකින්නේ දෙවන සාම්පල් කීතය. මෙයත් print_message ෆන්ක්ෂන් එකමයි. නමුත් මෙහි තරමක් වෙනස්කම් ඔබට දැක ගන්නට පුළුවන්. මොනවද මේ වෙනස්කම්? අපි පැහැදිලිව තේරුම් ගන්නට උත්සාහ කරමු. අපිට පේනවා ඇති මෙහි අපට ආගියුමන්ට් එකක් තිබෙනවා message කියන ආගියුමන්ට් එක. වරහන් තුල ඔබට පේනවා ඇති print_message කියන ෆන්ක්ෂන් නේම් එකට පසු වෙන වරහන් තුල අපිට මේ ආකාරයට ටෙක්ස්ට් එකක් message කියන ටෙක්ස්ට් එක. දැන් මේ message කියන්නේ අතරම ආගියුමන්ට් එකක්. මේ එක් ආගියුමන්ට් එකක්. ඉන්පසුව ෆන්ක්ෂන් එකේ බොඩි එක ගත්තොත් අපිට පේනවා ඇති අපි පෙර පරිදිම print functions භාවිතා කරලා තිබෙනවා. නමුත් පළවෙනි print statement එකේ ඔබට දැක ගන්නට පුළුවන් අපි string එකක් ඇතුළත් කරලා නැහැ. අර message කියන argument එක තමයි අපි මේ ස්ථානයට ඇතුළත් කරලා තිබෙන්නේ. ඒ වගේම දෙවන print statement එක සාමාන්‍ය පරිදි අපි ඔබට පේනවා ඇති string එකක් ඇතුළත් කරලා end කියන string එක අපි මේ ආකාරයට ඇතුළත් කරලා තිබෙනවා. ඉන්පසුව ෆන්ක්ෂන් එක කෝල් කරද්දී ඔබට පේනවා ඇති මම variable එකක් සකස් කරලා තිබෙනවා. str කියන variable එක මේ string variable එක. ඒ variable එකට මම value එක වශයෙන් ලබා දීලා තියෙන්නේ hello python කියන වචනය. ඔබට පේනවා ඇති මේ string එක. දැන් මම මේ function එක call කරන අවස්ථාවේදී ඔබට පේනවා ඇති මෙන්න මේ message කියන argument එක වෙනුවට මම මේ string කියන variable එක එහෙම නැත්නම් මේ str variable එක තමයි මම මේ message කියන argument එක වෙනුවට ඇතුළත් කරන්නේ. එයින් මම බලාපොරොත්තු වෙන්නේ මේ ෆන්ක්ෂන් එක කෝල් කරාට පස්සේ මෙන්න මේ ස්ටේට්මන්ට් එකේදී මේ මෙසේජ් කියලා අපි දීලා තියෙන ආගියුමන්ට් එක වශයෙන් ඇත්තෙන්ම අපි ෆන්ක්ෂන් එක කෝල් කරන අවස්ථාවේදී ලබා දෙන්නේ මෙන්න මේ ස්ට්‍රින්ග් එක. ඉතින් මේ ස්ට්‍රින්ග් එක අපිට ලබා දීමෙන් අපිට හැකියාව ලැබෙනවා අවුට්පුට් එක වශයෙන් එම ස්ට්‍රින්ග් එක ලබා ගන්නට print ෆන්ක්ෂන් එක යොදා ගනිමින්. දැන් අපි බලමු මේ ප්‍රායෝගිකව Python ස්ක්‍රිප්ට් එකක් තුළ සකස් කරගන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් අපි PyCharm තුළ අපගේ දෙවන ෆන්ක්ෂන් එක සකස් කරගනිමු. මම මෙය අලුතින් Python ස්ක්‍රිප්ට් එකක් තුළ නිර්මාණය කරගන්නවා. මෙහි ඔබට පේන ඇති ප්‍රොජෙක්ට් එක තුළ මම right click කරලා select කරනවා new පසුව file. ඉන් පසුව මට මෙහිදී නමක් දෙන්නට පුළුවන්. මම නම වශයෙන් දෙනවා function2.py කියලා. අපිට පේන ඇති අපිට function2.py Python ස්ක්‍රිප්ට් එක මේ තුළ මම ෆන්ක්ෂන් එකක් අද නිර්මාණය කරගන්නට ඕන. මම මෙහි කමෙන්ට් එකක් ඇතුළත් කරනවා define. දැන් මුලින්ම අපි ෆන්ක්ෂන් එක define කරගන්නට ඕන. මම මෙහිදී def ඉන්පසුව ෆන්ක්ෂන් එකේ නම අපි භාවිතා කරන්නේ print_message. දැන් මෙහි ආගියුමන්ට් එකක් අපි ඇතුළත් කරන්නට ඕන. ඒ තමයි message කියන ආගියුමන්ට් එක. ඉන්පසුව colon. අපිට පේන ඇති මෙහි message කියන argument එකට මේ ආකාරයට underline එකක් පෙන්වුම් කරනවා PyCharm තුළ. ඉතින් ඒකට හේතුව තමයි අපි දැනට මේ message කියන argument එක භාවිතා කරලා නැහැ මේ function body එක තුළ. මොකද function body එක තුළ අපි argument එකක් භාවිතා කරන්නට අවශ්‍යයි. විශේෂයෙන්ම අපි argument එකක් වශයෙන් function එක තුළ එය ඇතුළත් කරලා නම් තිබෙන්නේ. ඒ ආගියුමන්ට් එක අපි ෆන්ක්ෂන් බොඩි එක තුළ යම් ස්ථානයක නැවත භාවිතා කළ යුතුයි. ඉතින් එසේ භාවිතා කළ නැති නිසා තමයි අපිට මේ අන්ඩර්ලයින් එක මෙහිදී ලැබෙන්නේ. නමුත් මේ මම දෙවන ස්ටේට්මන්ට් එකට පස්සේ ඒ අන්ඩර්ලයින් එක ඉවත් වේවි. මම මෙහිදී ඒ පාරාමීටර් එක භාවිතා කරනවා message. අපිට පේන ඇති ඒ අන්ඩර්ලයින් එක ඉවත් වුණා. ඉන්පසු දෙවන ස්ටේට්මන්ට් එක print මේ string එකක් end මේ ආකාරයෙන්. ඊපසු අපි blank lines දෙකක් ඇතුළත් කරන්නට ඕන. ඉන්පසු තමයි අපි function එක මේ ආකාරයට call කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඔබට පේන ඇති ඇතුළත් කරගෙන තිබෙනවා. blank lines දෙකක් 5 සහ 6 මේ ආකාරයට blank. හතර line එකේ මට හැකියාව ලැබෙනවා මේ function එක call කරන්න. දැන් මේ function එක call කරද්දී මම මෙහිදී print_message අපිට පේනවා ඇති PyCharm මගින් අපිට ලබා දෙනවා
මේ ආකාරයට print message function එක print message function එක තුල ඔබට පේනවා ඇති argument එකක් අපි භාවිත කරලා තිබෙනවා. මේ ආගියුමන්ට් එක වශයෙන් අපි ඇතුළත් කරන්නට අවශ්‍ය කුමක්ද? අපිට පේන ඇති මෙහි සඳහන් කරනවා parameter message unfilled. ඒ අපි ඇතුළත් කරලා නොමැති බව. මෙහි parameter එක වශයෙන් මට හැකියාව ලැබෙනවා වෙනත් variable එකක් ඇතුළත් කරන්නට. මම මෙහිදී str කියන variable එක සකස් කරගෙන ඒකට මම value එක වශයෙන් ලබා දෙනවා hello python කියන string එක. අපිට පේනවා ඇති str කියන variable එකේ value එක තමයි මෙන්න මේ string එක. දැන් මට හැකියාව ලැබෙනවා මෙන්න මේ message කියන argument එක වෙනුවට මේ str භාවිත කරන්න. මේ ආකාරයෙන්. දැන් අපි function එක call කරගත්තා. අපිට පේනවා ඇති. ඉන්පසුව මම මේ Python script එක run කරනවා. run function 2. අපිට පේනවා ඇති අපිට කලින් ආකාරයටම output එක ලැබෙනවා. මම මේ string එක වෙනස් කරොත් අපිට පේනවා ඇති මම මෙහි Python වෙනුවට hello Smith මේ ආකාරයෙන් අතුලත් කරොත් තම function 2 එක execute කරද්දී අපිට පේනවා ඇති මට variable එක තුල තිබෙන string එක තමයි output එක වශයෙන් මෙන්න මේ ආකාරයට ලැබෙන්නේ. මොකද ඒකට හේතුව තමයි අපි function එක තුල ඒ output එක අපිට ලැබෙන්නට අවශ්‍ය මෙන්න මේ argument එක වශයෙන් අපි ලබා දෙන දේ function body එක තුල සඳහන් කරලා තිබෙනවා. ඉතින් මේ ආකාරයෙන් තමයි අපි argument සහිත functions Python programming language එක තුල නිර්මාණය කරගන්නේ.